back tech.js. ඉතින් guys ඔයාලා දැක්කා වගේ අද වීඩියෝ එකෙන් අරන් ආවෙලා තියෙන්නේ ඔයාගේ ලැප් එක නැත්තම් PC එක ටර්න් ඔන් කරාට පස්සේ වෙල්කම් එකක් නැත්තම් ඔයාගේ නම කියන විදිහට හදාගන්න කොහොමද කියලා. ඉතින් කැමති ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන් ස්පීක් කරන විදිහට. ඉතින් බලමු මේ කොහොමද කරන්න කියලා. ඉතින් වීඩියෝ යන කලින් කට්ටියම subscribe කරන්න නැත්නම් මතක ගන්න එපා. subscribe කරලා දෙහාට යන්න පුළුවන් කට්ටිය help එකක් දෙන්න. වීඩියෝ like එකක් දාලා මේ වීඩියෝ එක යාළුවන්ට share කරන්න. එහෙනම් guys අපි වලට යමු. guys ඔයාලා ඉස්සෙල්ලම කරගන්න ඕන ඔයාගේ desktop එක right click කරගෙන new world එක ගිහිල්ලා new text document එකක් open කරගන්න ඕන. හරි ඉතින් මේක open කරගෙන මගේ පාලා description එකේ ඇති text command එක ඔයාලා copy කරගෙන මෙතෙන්ට paste කරගන්න ඕන. ඊට පස්සේ නැති මේක තමයි text එක. කියන්නේ මේක තමයි command එක. ඔක සම්පූර්ණයෙන්ම copy කරගෙන ඔයාගේ new text එකකට මේක paste කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන බලන්න speaks කියලා. ඉතින් මෙතන තියෙන්නේ මට speak කරගන්න ඕන එක. ඉතින් ඔයාලට කැමති එකක් මෙතන දාන්න පුළුවන්. ඕනම එකක් දාන්න පුළුවන් මේ දෙක ඇතුළට. ඉතින් ඔයාලට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. හරි. අපිට දැන් මේක save කරගන්න ඕන. ඒක save කරන්න විදියක් තියෙනවා. ඒ files වලට ගිහිල්ලා save as වලට යන්න ඕන. save as වලට ගිහලා කැමති දැනග මේ save කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන pictures වලට දාගන්න මෙතන වැඩි දේවල් නැති හින්දා මට ලේසි හින්දා. ඉතින් ඔයාලට කැමති නමක් දාගන්න පුළුවන්. කැමති නමක් වුණ මේ වීඩියෝ එකක් බලන්න මෙතන ෆෝමැට් එකක් තියෙනවාට දාගන්න ඕන. ඉතින් මම දැන් වෙල්කම් කියලා දාගන්නවා. ඉතින් .vbs අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ vbs කියන ෆෝමැට් එකෙම තමයි සේව් කරගන්න ඕන. ඒක අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ vbs කියන එක දාන්න ඕනේ. ඔයාලට කැමති නමක් දාන්න පුළුවන්. අන්තිමට ඩොට් එක දීලා vbs කියලා දාන්න අමතක කරන්න එපා. ඊට පස්සේ save type වලට ගිහලා all files දීලා මේක save කරගන්න ඕන. ඊට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වගේ එකක් නැහැ. ඒ මගේ කලින් තිබ්බ හිත් තමයි ඒක රීප්ලේස් වුනේ. ඒක ගැන බය වෙන්න එපා. ඉතින් දැන් ඔයා යන්න එක සේව් කරගත්ත තැනට මම pictures වලට තමයි දැම්මේ. ඒකට බලන්න මම හදාගත්ත මේක තියෙනවා. ඉතින් ඔයාලට දැන් ගන්න තියෙන්නේ මේක copy කරගන්න ඕනේ. නැත්නම් cut කරගන්න ඕන එකක් කරන්න පුළුවන් ඔයාලට. මම cut කරගන්න එක කරන්නේ. ඔයාලට කැමති නම් copy කරගෙන විතරක් අරන් යන්න පුළුවන්. ඉතින් Windows එක යාර එකට press කරන්න. ඊට පස්සේ වල මෙන්න මේ වගේ එකක් එවි. run එක open වෙවි. ඔයාලට මෙන්න මේ command එක දාගන්න පුළුවන්. මේ විදිහටම දාගන්න shell startup කියලා මේ dot දෙකත් එක්ක මම දැන් display එකේ දාන්න. ඒ විදිහටම හරියටම මේක දාගෙන okay දෙන්න. හරි. ඊට පස්සේ මේ වගේ interface එකක් load වෙනකොට මෙතනට ගිහිල්ලා අපි අර cut කරගත්ත එක paste කරගන්න පුළුවන්. ඉතින් මම control V එක දීලා මේක paste කරගත්තා. ඉතින් බලා ගන්න ඕනේ දැන් අපි එක හැදිලි ඉවරයි. අපි ටච් කරලා බලමු. ඉතින් මේක තමයි අපි ඔයගේ ලැප් එක turn on කරලා පස්සේ මේ ස්පීක් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගේ ලැප් එක shut down කරලා ආයෙත් start කරලා බලන්න. ඉතින් මේක play වෙවි. ඉතින් වීඩියෝ එක like කරලා තමයි ගන්න බෑ. subscribe කරන්න. එහෙනම් guys see you.